අයිබෝවන් ඉතින් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ලයිෆ්ස්ටයිල් පාරාදීසයේ මගේ YouTube channel එකේ මගේ දරුව හැමෝමව ඉතින් ඔයාලා හොඳින් පරිස්සමින් නේද මේ දවස්වල වැඩි එහිමේ යන්න එපා ටිකක් පරිස්සම් වෙලා ඉන්න ඉතින් මම ඔයාලට කලින් පොරොන්දු වුණා වගේම මම AliExpress එකෙන් ඕඩර් කරපු eyeshadow palettes වලින් palettes 6න් ඔන්න අද දෙවෙනි දවසේ තමයි මේකප් ලුක් එක කරන්නේ. ඉතින් මම කිව්වා වගේ මම eye makeup එකට තමයි ගොඩක් මුල් තැන දුන්නේ. ෆවුන්ඩේෂන් රුටින්ස් ඉතින් මම ගොඩ හරියක් කරලා තියෙන නිසා ෆවුන්ඩේෂන් එක ගැන නම් මම අද ගොඩක් විස්තර කියන්නේ. ඉතින් eye makeup එක ගැන තමයි ඉතින් කියන්නේ. මෙන්න මේ Uranus කියන palette එකෙන් තමයි අද මම මේ eye makeup එක කරලා තියෙන්නේ. ඉතින් ලස්සන මෙන්න මේ කොළ පාට පුරු කලර්ස් තමයි ගොඩක් මේකේ තියෙන්නේ. ඉතින් ඒක පාවිච්චි කරලා කොහොමද මම මේ eye makeup එක කරේ කියලා ගිහින් බලමු. ඉතින් ඔයාලා මගේ channel එක අද අලුතෙන් බලන කෙනෙක් නම් මතක ඇතුව ටියුටෝරියල් එක බලන්න කලින් මගේ channel එක subscribe කරලා ඒ වගේම bell button එක click කරන්න. ඔයාලට මම videos දාපු ගමන්ම ටකස් ගාලා එතකොට බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද eye makeup එක කරන්න කියලා. ඉතින් කලින් වීඩියෝ එකේ වගේම මම මගේ eyebrows ලස්සනට හදාගෙන මගේ eyelid එක concealer කරගත්තා. eyelid එක concealer කරගත්තේ මම අද D64 කියන derma concealer එකෙන් තමයි මම concealer කරගත්තේ. ඊට පස්සේ මුලින්ම මම ආලේප කරන්න යන්නේ මෙන්න මේ brown color එක යටම තියෙන brown color එක Uranus palette එකේ තියෙන brown color එක මම මගේ crease එක උඩින් රවුමට ආලේප කරනවා. මෙන්න මේ කලර් එක තමයි මම ඉස්සෙල්ලාම ආලේප කරන්නේ. ඉතින් මෙන්න මේ කලර්ස් 4-5න් තමයි මම කරන්න ඉන්නේ. බලමු කොහොමද මේකප් එක එන්නේ කියලා. ඉතින් මේ බ්‍රවුන් කලර් එක සහ මෙන්න මේ yellow කලර් එකට තියෙන gold වගේ ටිකක් ඒකත් බ්‍රවුන් කලර් එකක්. නමුත් ඒක කොළ පාට බ්‍රවුන් ඒ වගේ මිශ්‍ර වෙච්ච බ්‍රවුන් කලර් එකක්. ඒ කලර්ස් දෙක තමයි මම මුලින්ම මගේ ක්‍රීස් එකට ආලේප කරගන්නවා. කලර්ස් දෙක ආලේප කරාට පස්සේ බ්ලෙන්ඩින් බ්‍රෂ් එකකින් බ්ලෙන්ඩ් කරන්න. මම කලින් කිව්වා වගේ ඔයගලන්ට මතක ඇතුව එකම බ්‍රෂ් එකෙන් ආලේප කරන්න එපා. eyeshadow වර්ණ කීපයක්ම එක එක වර්ණයට එක එක බ්‍රෂස් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න. එතකොට ඔයාලට අවශ්‍ය eye makeup එක ලස්සනට එනවා. ඉතින් මම අද කට් ක්‍රීස් එකක් තමයි කරන්න හිතාගෙන ඉන්නේ. දැන් මම මුලින්ම ක්‍රීස් එක උඩ බ්‍රවුන් කලර් එක ආලේප කරලා ලස්සනට බ්ලෙන්ඩ් කරගත්තා. ඊට පස්සේ මම මෙන්න මේ Essence brand එකේන eyeshadow basic එක තමයි මම දැන් ආලේප කරන්නේ මගේ ක්‍රීස් එක උඩට. මෙන්න මේ ආකාරයට රවුම් විදියට ඒ කියන්නේ ඇහි පිහාට වැහෙන තැන රවුම තියෙන්නේ අපේ අර්ධ කවාකාර ඒ රවුමේ තමයි මම මේ බේස් එක ආලේප කරන්නේ. ඇස්පියන් දෙකේම මම මේ බේස් එක භාගයට ඒ කියන්නේ ගොඩ මුළු සම්පූර්ණ ලිඩ් එකේම නෙමෙයි භාගයක් වගේ තමයි ආලේප කරන්නේ.
ක්‍රීස් එකේ බේස් එක ආලේප කරලා ඉවරයි. ඔයාලට පුළුවන් කන්සීලර් එකක් වුණත් මේකට පාවිච්චි කරන්න. නමුත් මගේ ළඟ තියෙනවා අයි ෂැඩෝ බේස් එකක්ම. ඒක නිසා මම ඒක ආලේප කරේ. ඊට පස්සේ මෙන්න මේ කොළ පාට මම මේක මැට් කලර් එකක්. මෙන්න මේ ග්‍රීන් කලර් එක මගේ ක්‍රීස් එකේ මම අයි බේස් එක දාපු තැන කන්සීලර් කරපු තැන ආලේප කරගන්නවා. ආලේප කරලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ ග්ලිටර් කලර් එක මම නැවතත් ඒ කලින් ආලේප කරපු කොළ පාට කිව්වට මේක කොළම නෙමෙයි නිකන් අර ටර්කෝයිස් වගේ කලර් එකක් මේක. ඇත්තටම ඇක්වා කලර් එක කියන්නේ අපි ඒ වගේ කලර් එකක් තමයි තියෙන්නේ. ඉතින් ග්ලිටර් කලර් එක තමයි මම ඒකෙම ග්ලිටර් මේක මැට් නෙමෙයි මම ආලේප කරන පාට වර්ණය ග්ලිටර් එකක් තමයි ආලේප කරන්නේ. මම ඒක ඇඟිල්ලෙන් ආලේප කරලා ඊට පස්සේ ස්පොන්ජ් එක තියෙන බ්‍රෂ් එකකින් ආලේප කරනවා. දැන් අයි මේකප් එකේ ගොඩක් දුරට ඉවරයි. ඊට පස්සේ මම මේ මගේ අවුටර් කෝන් එක ලස්සනට ෆිනිෂ් කරන්න ඕන නිසා නැවතත් අර බ්‍රවුන් ෂේඩ් එකම ලස්සනට V ෂේප් එකකට මේක ෂේඩ් කරලා යන විදිහට ආලේප කරනවා. ඉතින් මම අද කරන මේ මේකප් එකේ පුංචි වෙනසක් තියෙනවා. ඒ තමයි මම ඉන කෝනස් ටිකක් දික් කරලා අඳින්න යන්නේ. ඒක අඳින්න නම් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයගලන්ගේ අපර් ලිඩ් එකේ මේ වගේ වෝටර් ලයින් එකේ ලස්සනට අයි ඩිෆයින් එකකින් පුරව ගන්න ඕනේ. නැත්තම් එතන පුරව ගත්තේ නැත්තම් ලස්සනට ඉන කෝන එක අඳින්න බෑ ඔයගලන්ට. ඒක නිසා අනිවාර්යයෙන්ම මේ අයි ලිඩ් එකේ උඩ ලිඩ් එකේ කියන්නේ උඩ ලිඩ් එකේ ඔයාලා ඒක එතන පුරව ගන්න ඕනේ අයි ඩිෆයින් එකකින්. ඉතින් මම ඒක නිසා ඒකට පුරව ගන්නවා. ඇත්තට මේ ඉල්ලීම කළේ අපේ වර්ක්ෂොප් එකට ආපු දුවක් මිස් මෙහෙම දිගට ඇස් අඳින්නේ කොහොමද කියලා ඇහුවා. ඉතින් ඒක පෙන්වන්න තමයි මට ගොඩක් ඕනේ. ඉතින් එයාටයි ඔයාලටයි හැමෝටම ඔන්න මේක ප්‍රයෝජනවත් වෙයි. දැන් අයි මේකප් එක ගොඩක් දුරට ඉවරයි. මම දැන් ෆවුන්ඩේෂන් එක දාන්න යන්නේ. ඉතින් මගේ මේ අයි ෂැඩෝ එහෙම වැටිලා තියෙන ඒවා මම වෙට් ටිෂු එකකින් සේරම ඉවත් කරගන්නවා. ඊට පස්සේ මම අයි ලයින් එක අඳිනවා. අයි ලයින් එකට මම අද පාවිච්චි කරන්නේ CCUK බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ අයි ලයින් එක.
මේක ගොඩක් හොඳයි වියාන එක වගේම තමයි. මේකේ බ්‍රෂ් එකටත් මම හරි ආසයි. ඒ වගේම ගොඩක් ඩාර්ක් කලර් මැට් බ්ලැක් කලර් එකක් තියෙනවා මේකේ. ආලේප කරන්නත් බ්‍රෂ් එක හරිම ලේසියි ඒ වගේම. ගොඩක් දුරට මේකප් එක ඉවරයි. තව චුට්ටක් මං ඉන කෝන් එක දික් කරන්න යන්නේ. ඒක නිසා මෙන්න මේ ජෝදාන බ්‍රෑන්ඩ් එකේ කැට් අයි ලයිනර් කියන එකෙන් තමයි මම ඉන කෝන් එක. මොකද ඒකේ බ්‍රෂ් එක හරිම ෂාප් හීනි බ්‍රෂ් එකක් ඒකේ තියෙන්නේ. ඒක නිසා හරි ලේසි. ඒ වගේ හරිම සියුම් තැන් ලස්සනට ගන්න. ඉතින් මං ඉන කෝන් එක මේ වගේ ආලේප කරනවා. යූෂුවලි මම මේ වගේ ඉන කෝන් එක ඇත්තටම ආලේප කරන්නේ මට ලස්සන නෑ එහෙම. මට ඒ කියන්නේ මම මගේ ෆීචර්ස් අඳුරගෙන තමයි මම මේකප් කරන්නේ. මට මගේ මූණේ තියෙන ෆීචර්ස් වලට ඇත්තට මේ වගේ දිගටි. මොකද මගේ නහය ටිකක් පළල්. එතකොට නහය හීනි ලස්සන හීනි කෙනෙකුට තමයි ඒ වගේ ඉන කෝන් එක මේ වගේ දිගට කැට් ලයින් එක වගේ දිගට ඇඳාම ලස්සන. නාසයත් උල්ව ලස්සනට දිගටම තියෙන්න ඕනේ. ඉතින් මගේ නාසය උල්ව ලස්සන දිගටම නෑ. ඇත්තට මට පැතලි නාසයක් තියෙන. ඒක නිසා මම මේ වගේ අඳින්නේ නෑ. ඉතින් මේක ඉල්ලීමක් තමයි ඉෂ්ට කළේ. ඉතින් මේ එසෙන්ස් බ්‍රෑන්ඩ් එකේ වොලියුම් මස්කාරා එකක් මම අලුතෙන් ගත්ත තවත් එකක්. කලින් එක නම් මගේ වෝටර් ප්‍රූෆ් එකක්. මේකත් ගොඩක් හොඳයි. මම මේ ළඟදිත් බඩු ටිකක් ගත්තා. මම කියන්නේ කොස්මැටික්ස් බඩු එහෙම ගත්තා ටිකක් මම ඔයාලට ඒකත් දවසක පෙන්නන්නම්. දැන් අයි මේකප් එක ඉවරයි. ඉතින් මං ගිහලා ෆවුන්ඩේෂන් දාගෙන කොණ්ඩෙත් හදාගෙන එන්නම්. ඉතින් ෆවුන්ඩේෂන් දාලා කොණ්ඩේ හදලා මම සේරම ෆිනිෂ් කරලා ආවේ. ජෝදාන බ්‍රෑන්ඩ් එකේ රාස්පෙරි ටාට් කියන මැට් ලිප්ස්ටික් එක තමයි මම මේ මේකප් එකට ආලේප කරන්න ඇත්ත. ටර්කොයිස් කියන කලර් එකට යන ලිප්ස්ටික් කලර්ස් ගොඩක් අය හිතුවොත් එහෙම මේ වගේ කලර් එකකට මොකක්ද හරියන ලිප්ස්ටික් කලර් එක කියලා. ඇත්තටම ගොඩාක්ම හොඳයි. මේ වගේ ඒ කියන්නේ ලෝටස් කලර් එකක්, පින්ක් කලර් එක, මැජෙන්ටා ලයිට් මැජෙන්ටා පින්ක් එකක්, ඒ වගේ කලර් එකක් තමයි ගොඩාක් ලස්සන. ඉතින් බලන්නකෝ මේකප් එක හොඳයිද කියලා. ඉතින් ඔන්න අයි මේකප් එක කරා. මේක තමයි අයි මේකප් එක. Uranus palette එකෙන් තමයි මම අයි මේකප් එක කරේ. ඒ වගේම කියන්න ජෝදාන බ්‍රෑන්ඩ් එකේ මෙන්න මේ රාස්පෙරි ටාට් කියන කලර් එක තමයි මම ලිප්ස්ටික් එක වෙනුවට පාවිච්චි කරේ. තව දෙයක් තමයි මම කවදාකවත් මේ වගේ දිගට වැඩි අඳින්නේ නැහැ. මොකද මාව ටිකක් නපුරු පාට පේනවා. ඉතින් මම නපුරු කෙනෙක් නෙමෙයි හොඳේ. ඉතින් කරපු මේ කලින් අපි කරපු අපේ මේකප් වර්ක්ෂොප් එකේ දුවෙක් මගෙන් ඇහුවා මිස් කොහොමද මෙහෙම දිගට මෙහෙන් ඇස් දිගට ඇඳලා කරන්න කියලා. අයි මේකප් එක. ඉතින් ඒකට මෙන්න මේ වගේ ඔයාලා හොයාගන්න මේ වගේ පොයින්ටර් හොඳට කියන්නේ බ්‍රෂ් එක හොඳට තියෙන පොයින්ට් එක හොඳට ගන්න පුළුවන් බ්‍රෂ් එකක් තියෙන අයිලයින් එකක් තමයි ඒකට හරියන්නේ. එතකොට තමයි මෙන්න මේ මෙතන කෝන් එක ලස්සනට උලට ඇඳලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට
උලට ඇඳලා ගන්න පුළුවන්. එතකොට ඒකෙන් මේ පේනවනේ මෙන්න මේ වගේ බ්‍රෂ් එකක් තියෙන අයිලයින් එකක් ඔයගොල්ලෝ හොයාගන්න. ඒ වගේ ඔයාලට දිගට අඳින්න ආස නම් ඉතින් හැමදාම කරන මේකප් එක නැතුව වෙනස් විදිහට කරන්න ආස නම් ඒ වගේ මේක නම් ජෝදාන් බ්‍රෑන්ඩ් එකේ එන කැට් අයිලයිනර් කියන එක මේක. ඉතින් ඒ වගේ අයිලයින් එකක් ගන්න. ඉතින් වර්ක්ෂොප් එකේදී මේකප් වර්ක්ෂොප් එකේදී ඇහුවද එක්ක ඇවිල්ලා අනේ මිස් කියන්නකෝ මෙහෙම දිගට අඳින්නේ කොහොමද කියලා. ඉතින් එයාටයි ඔයාලටයි දැනගන්න ඕන මං ඇස් දිගට ඇතුළතින් ඇඳලා පෙන්නවා. ඉතින් මේක තමයි අයි මේකප් එක. ඉතින් දැන් අද දෙවෙනි දවස නිසා තුන්වෙනි වීඩියෝ එකකුත් ඉක්මනටම අරන් එනවා. ඉතින් රැඳිලා ඉන්න අනිවාර්යෙන් මගේ channel එකත් එක්කම ඒ වගේ මතක් කරන්න ඕනේ ඔයගලන්ට මගේ Facebook එක මගේ Instagram එක follow කරන්න, like කරන්න. ඉතින් ගොඩාක් මම මහන්සියලා ඇත්තට මම වීඩියෝස් ගේන්නේ ඔයගලන්ට. මොකද හැමදාම මේකක් මගේ මූණේ මම ඇප්ලයි කරගන්න ඔයගොල්ලෝ නිසාම ඇත්තටම ඉතින් කමක් නැහැ. ඉතින් ඔයාලා දෙයක් ඉගෙන ගන්න ඕනේ ඒක නිසා. ඉතින් ගොඩාරියක් ආදරෙන් මේ දේවල් ඔයගලන්ට අරන් එන්නේ. එහෙනම් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ටත් කියන්න මගේ channel එක ගැන. ඉතින් ගොඩාරියක් ආදරේ පරිස්සමින් ඉන්න ඕගොල්ලන් එහෙම යන්න එපා. එහෙනම් ගිහින් එන්න පෙරවන් සරණයි.